හෙලෝ ගාස් ඉතින් කොහොමද සාදලෙම කරනවා කෙනෙක් YouTube channel එකට. ඉතින් මම කතෝකන් කියලා දෙන්න යන්නේ YouTube කරන අයට කොහොමද වෙන්න මේ වගේ green screen subscribe animation videos download කරගන්න කියලා. ඉතින් ගොඩක් අය කරන්නේ මේකට YouTube එකෙන් download කරනවා. හැබැයි ඔයගොල්ලෝ දන්නේ නැතුව ඇති YouTube එකෙන් ඔයාලා වෙන කෙනෙක්ගේ වීඩියෝ එකක් කොටසක් අප්ලෝඩ් කරොත් ඒ අප්ලෝඩ් කරපු සම්පූර්ණ වීඩියෝ එකේ අයිතිකාරයාට ඔයගොල්ලන්ට copyright claim කියලා එකක් දෙන්න පුළුවන්. ඒකෙන් වෙන්නේ ඔයගොල්ලන්ගේ වීඩියෝ එකේ සම්පූර්ණ ආදායම ඒ copyright claim එක දීපු එක යන එක. ඉතින් ඔයාලා දන්නවනේ ඔයගොල්ලන්ගේ වීඩියෝ එකේ ආදායම ඔයාලට එන්නේ නැත්නම් ඔයාලට වීඩියෝ එකෙන් කිසි වැඩක් නැහැ කියලා. ඉතින් මම අද කියලා යන්නේ free website එකකින් මේ වගේ subscribe animation button secret වඩා download කරගන්න කොහොමද කියලා. එහෙනම් channel එක subscribe කරලා ඊට හැවතින bell icon එකත් එකපාරක් තට්ටු කරන්නකෝ. අපේ intro එක කියලා ඇවිල්ලා කතා කරමු මේ ගැන හැමදේම. ඉතින් වීඩියෝ එක යන ගමන් මතක් කරන්න පුංචි දෙයක් තියෙනවා. ඕකන්ට පුළුවන් මෙන්න මේ දැන් උඩින් වරන කාඩ් එකෙන් ගිහිල්ලා කොහොමද මෙන්න මේ වගේ mouse pointer එකට මෙන්න මේ වගේ ආර්ට් එකක් ඇඩ් කරගෙන සුපිරි ලස්සනට ඔයාලා කම්පියුටර් එක යූස් කරන්න කියලා. ඉතින් උඹට පුළුවන් මේ විතර ඕනම මෙන්න මේ විතර ආර්ට් එකක් ඔයාලා mouse pointer එක ඇඩ් කරගන්න. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා මේ වගේ ආර්ට් එකක් ඇඩ් කරලා රිමූව් කරන විදිය ගැන A to Z හැමදේම. ඉතින් මේ වලට ඔයාලගේ Google Chrome එක හරි ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් එකේ ඕනම browser එකක් මේ විතර ඕපන් කරගෙන ඒක ටයිප් කරගන්න ඕනේ YouTube green screen subscribe button download කියලා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට YouTube green screen subscribe button download කියලා සර්ච් කරලා පස්සේ ඔයගොල්ලන්ට ටිකක් පහළට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ pixels කියන මෙන්න මේ වෙබ්සයිට් එකේ මෙන්න මේ වගේ free subscribe button videos කියලා මෙන්න මේ වගේ link එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට සර්ච් කර ඉන්න ඕනේ නැහැ. පහළ තියෙන description box එකේ තියෙන මම මේ link එක දාලා තියෙනවා. ඒක පාරක් click කරගන්නකෝ. ඊට පස්සේ මාත් දැන් ඔයගොල්ලෝ වගේ මෙන්න මේ විදිහට මේ link එක click කරගන්න. ඊට පස්සේ මෙන්න පේනවාදී මෙන්න මේ වගේ interface එකකට ඔයගොල්ලෝ අරගෙන එනවා. ඊට පුළුවන් මෙතනින් බලා ගන්න ගොඩක් ලස්සන විදිහේ මෙන්න මේ වගේ animation button. ඉතින් මේවා ඔයාලට 100ට අධික ප්‍රමාණයක් download කරගන්න පුළුවන් කියලා මම වීඩියෝ එක පටන් ගත්තීම කිව්වනේ. ඉතින් කොහොමද මේක download කරගන්නේ? වැඩි දෙයක් කරන්න නැහැ. මම දැන් ඔයාලට මෙන්න මේ වීඩියෝ එක download කරගන්නම්කෝ. ඉතින් ඔයාලා ඕනනම් මෙන්න මේ විදිහට download කරගන්න කලින් මේකේ preview එක බලා ගන්න මෙන්න මේ විදිහට. ඉතින් මේ වගේ පුංචි loading එකක් ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ මෙන්න වීඩියෝ එකේ preview එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ sound උත් වැඩි කරලා ඕනනම් මේක බලා ගන්න. පේනවනේ sound එකත් එක්කම මේක වැඩ කරනවා. ඉතින් දැන් මම ඔයගොල්ලෝ මේ preview එක මේ විදිහට බලලා මෙන්න මේ free download කියන උඩ එකපාරක් click කරගන්න ඕනේ. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට මේක පෙන්නන්න ඕනේ නම් මේක උඩ එකපාරක් click කරගන්නම්කෝ. දැන් පේනවා මෙන්න මේ වගේ interface එකට අරන් යන ගමන්ම අපේ වීඩියෝ එක මෙන්න මෙතනින් download වෙනවා. පේනවනේ. ඉතින් ඔයගොල්ලෝ ඔයගොල්ලන්ට ඕන පුළුවන් මේකේ preview එක බලන්න නැතුවම මෙන්න මෙතන එන්න download කරගන්න. පේනවනේ. preview එක බලන්න ඕන විතරයි මෙන්න මේ විදිහට download කරගන්න ඕනේ. හරිම ලේසියෙන් මෙන්න මෙතනින් download කරගන්න පුළුවන්. ඉතින් දැන් මම මේ විදිහට මම download කරගත්ත වීඩියෝ එකට ගිහිල්ලා පෙන්නන්නම්කෝ. පේනවදිනේ? මෙන්න මෙතනදී නම් මම download කරගත්ත වීඩියෝ එක. ඉතින් මට පුළුවන් මේක free use කරන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේක free website එකක් කියලා මම මුලින්ම කිව්වනේ. ඉතින් පේනවදී ගොඩක් videos subscribe button animation videos මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම end screen වගේ ගොඩක් දේවල් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් මේ වෙබ්සයිට් එකෙන් ඕනම ෆ්‍රී වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්න. උදාහරණයක් විදිහට මම මෙතනින් ටයිප් කරගන්නම්කෝ man කියලා. ටයිප් කරගෙන එන්ටර් කරලා පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට වීඩියෝස් ටිකක් ලෝඩ් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේක ෆ්‍රී ඔයගොල්ලෝ YouTube වීඩියෝස් වලට දාලා යූස් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මෙතන වීඩියෝස් විතරක් නෙමෙයි තියෙන්නේ. ෆොටෝස් වගේ දේවලුත් විතර බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆොටෝස් ඔයගොල්ලන්ට ෆ්‍රී යූස් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මෙතනින් ෆිල්ටර්ස් වලට ගිහිල්ලා ඔයගොල්ලන්ගේ ඔරියන්ටේෂන් එක සිලෙක්ට් කරන්න පුළුවන්. ඉතින් හොරිසොන්ටල් කියන්නේ ඔයගොල්ලෝ දැන් මේ බලන් ඉන්න වගේ වීඩියෝ එකේ සයිස් එකනේ. YouTube වීඩියෝ එක සයිස් එක තමයි සාමාන්‍යයෙන් මේක. එහෙනම් පුළුවන් මේ විදිහට ෆොටෝස් ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න. මේ වෙබ්සයිට් එක ගැන මොකද හිතෙන්නේ? ඒක ගැන අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකෙන් මොකටද දැනුමක් ගන්න පුළුවන් කියලා හිතෙනවනම් අනිවාර්යෙන් මේ වීඩියෝ ලයික් කරලා ඔයාලා නොදන්න අයට බලන්න ෂෙයා කරන්න. එහෙනම් අනිවාර්යෙන් අපේ Sethum Techzer channel එක subscribe කරලා ඊට හැබැයි bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයගොල්ලෝ මේ වගේ green screen subscribe animation videos download කරාට ඔයගොල්ලෝ දන්නේ නැත්නම් ඔයගොල්ලෝ කොහොමද මෙන්න මේ green screen එක remove කරගන්නේ කියලා
ඒකෙන් වැඩක් නෑනේ. ඉතින් මෙන්න මේ උඩින් වෙන කාඩ් එක කියලා බලන්නකෝ. මම මේ වීඩියෝ එකෙන් කියනවා මෙන්න මේ CapCut කියන ඇප්ලිකේෂන් එක පාවිච්චි කරලා ලේසියෙන්ම තප්පර 10ක් කොහොමද green screen එක remove කරගන්නේ කියලා. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකම් ඔයාලා මම සුබ දවසක්.